සුබ දවසක් කියලා පිළිගන්නවා සේල් හෝම්ලෑන්ඩ් YouTube channel එකට ඔබ සියලු දෙනාම. මහනුවර නගර සීමාවෙන් මෙම තෙමහල් නිවස හා ව්‍යාපාරික ස්ථානය විකිණීමට තියෙනවා. රෝහල්, පිරවීම් හල්, බැංකු සියල්ලටම කිලෝමීටර් 2ක වගේ දුරක් තියෙනවා. දිනෙන් දින ජනාකීර්ණ වන ප්‍රදේශයක්. බිම් මහලේ වැඩ සම්පූර්ණයෙන්ම අවසන් කරලා තියෙනවා. දෙවෙනි මහලේ වැඩ 90ක් අවසන් කරලා තියෙනවා. ඒ වගේම තුන්වෙනි මහල කාමර දෙකක් සාලයක් හා කුස්සියකට ස්ලැබ් දමා තියෙනවා. කුණ්ඩසාලි නගරයට කිලෝමීටර් 1.500ක් තමයි තියෙන්නේ. ඒ වගේම මෙහි මිල ලක්ෂ 95ක් කියලා තමයි පැවසුවේ. දුරකථන ඇමතුමක් ලබා ගැනීමෙන් වැඩිදුර විස්තර දැන ගැනීමට පුළුවන්. මෙම නිවස කුරුණෑගල දඹුල්ල පාරේ ඉබ්බාගමුව පාංගොල්ල හන්දියෙන් මීටර් 600ක් දුරින් තමයි තියෙන්නේ. පර්චස් 25ක් තියෙනවා. සින්නක්කර ඔප්පු තියෙන්නේ. කාමර තුනක්, සාලය, කුස්සිය, කෑම කාමරය, බාත්රූම් එක, ඕපන් වැරැන්ඩාව තියෙනවා. පිරිසිදු ලින් ජලය සහ විදුලිය තියෙනවා. 90ක් වැඩ අවසන් කර අලුතින් හදපු පදිංචි නොවූ නිවසක්. සියලු පහසුකම් අතේ දුරින් තියෙනවා. මෙහි මිල ලක්ෂ 85ක් කියලා තමයි පැවසුවේ. මිල සාකච්ඡා කරගත හැකි බවත් පැවසුවා. ඒ වගේම ගැනුම්කරුවන් පමණක් අමතන ලෙසට ඉල්ලා සිටියා. දුරකථන ඇමතුමක් ලබා ගැනීමෙන් වැඩිදුර විස්තර දැන ගැනීමට පුළුවන්.